Hi everyone, welcome back to my channel. අද වීඩියෝ එකෙන් මම අරගෙන එන්නේ ඔයගොල්ලන්ට ස්ටුඩන්ට් වීසා එකේ තිත්ත ඇත්ත ඒ වගේම මොකද්ද මේ CPT කියන්නේ OPT කියන්නේ කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට මගේ පළවෙනි වීඩියෝ එකෙන් පොරොන්දු වුණා CPT කියන්නේ මොකද්ද OPT කියන්නේ මොකද්ද ඒ වගේම ඇප්ලිකේෂන් එක වීසා ඇප්ලිකේෂන් එක ෆිල් කරන විදිහ. ඉතින් මම මෙතනදී වීසා ඇප්ලිකේෂන් එක ෆිල් කරන එක අරගෙන එන්නේ නැහැ. මොකද ඉතින් මට කවුරුත් එහෙම කෙනෙක් අවශ්‍යයි කියලාවත් මට මැසේජ් එකක් මුකුත් ආවෙත් නැහැ. ඉතින් මතක තියාගන්න ඔගොල්ලෝ මගේ පළවෙනි වීඩියෝ එක බලලා නැත්නම් ඉස්සෙල්ලම ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක බැලුවාම ගොඩක් යම්කිසි අවබෝධයක් ඔයගලන්ට එයි. කොහොමද මම මේ ස්ටුඩන්ට් වීසා එකට ඇප්ලයි කරන්නේ, මම ඇප්ලයි කළ යුතුද, මම සුදුසුකම් ලබනවද, ඒ වගේ දේවල්. ඉතින් මතක තියාගන්න මම ලෝයර් කෙනෙක්වත් කවුන්සලර් කෙනෙක්වත් නෙමෙයි. ඒ වගේම මම ස්ටුඩන්ට් වීසා ආපු කෙනෙකුත් නෙමෙයි. මම මැරිඩ් කරලා මැරේජ් වීසා එකෙන් තමයි ඇමරිකාවට ආවේ. මගේ ෆැමිලි මෙම්බර් කෙනෙක් ඇවිල්ලා ඉන්නවා ස්ටුඩන්ට් වීසා. ඒ වගේම මම තමයි යාට උදව් කරේ ස්ටුඩන්ට් වීසා ඇප්ලයි කරන්න. ඒ වගේ දේවල්, ඒ වගේ තව අයට මම උදව් කරා. එවැනි එක්ස්පීරියන්ස් එක තමයි මම මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ ඔයගලන්ට. ඉතින් ඔයගලන්ට යම්කිසි උදව්වක්, ඒක වගේම ඔයා ඩිස්කරේජ් වෙලා ඉන්නවා නම් එන්කරේජ් වෙන්න, එවැනි දෙයක් තමයි මම වීඩියෝ එකකින් ඔයගලන්ට අරගෙන එන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ තාමත් මාව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරන්න. මගේ ඉදිරි වීඩියෝ එතකොට ඔයගලන්ට දැක ගන්න පුළුවන්. බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් අන්තිම වෙනකම් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණොත් ඔයගලන්ට මේ තිත්ත ඇත්ත දැනගන්න පුළුවන්. ඉතින් මම දැන් කතා කරන්න යන්නේ මොකද්ද මේ ස්ටුඩන්ට් වීසා වල තිත්ත ඇත්ත. ඉතින් හැමෝම හිතනවා මේ ස්ටුඩන්ට් වීසා ඇප්ලයි කරලා ඇමරිකාවට ඇවිල්ලා ටග් ගාලා ග්‍රීන් කාඩ් එක අරගෙන හොඳට ගෙයක් දොරක් අරගෙන ජීවත් වෙන්න පුළුවන් කියලා. පුළුවන්. බට් ඒක ඉතා ඉක්මනින් සිදුවෙන දෙයක් නෙමෙයි. ඉතින් ගොඩක් අය ස්ටුඩන්ට් වීසා ඇවිල්ලා අවුරුදු 10ත් 15ත් විතර කාලයක් ඉන්නවා මේ ග්‍රීන් කාඩ් එකක් ලබා ගන්න. ඒකට හේතුව මේකයි. ඉතින් සමහරක් අයට ඒ උදාහරණයක් වශයෙන් IT කරන කෙනෙක්, ඒ වගේම ඉංජිනේර් කෙනෙක් වගේ ආවොත් ඒගොල්ලන්ට ඉක්මනින් කම්පැනි වලින් ඒගොල්ලන්ට ඒ වීසා වලට ඇප්ලයි කරනවා. සමහරක් කම්පැනි වීසා වලට ඇප්ලයි කරන්න කැමති නැහැ. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. හැබැයි දැන් සමහරක් කෙනෙක් උදාහරණයක් වශයෙන් එයා ඩිග්‍රී එකට අවුරුදු 2ක් කම්ප්ලීට් කරලා ඉතුරු අවුරුදු 2 මෙහි කම්ප්ලීට් කරන්න ආපු කෙනෙක්ට තුන්වෙනි අවුරුද්දෙම ග්‍රීන් කාඩ් එකට ඇප්ලයි කරලා හතරවෙනි අවුරුද්දේ එයාට ග්‍රීන් කාඩ් එක ලැබෙන්නත් පුළුවන්. මේවා ඉතින් හරිම අඩුවෙන් සිදුවෙන දේවල්. ඒ වගේම මාස්ටර් ඩිග්‍රී එකට ආවොත්, ඒ කියන්නේ මාස්ටර් එකක් කරන්න ආවොත් මාස්ටර් එකක් අවුරුදු 2ක් වගේ කාලයක් තියෙන්නේ. එයාට තියෙන ඉල්ලුම, ඒ කියන්නේ එයාට මේ දේවල් ලබා ගන්න තියෙන අවස්ථාව වැඩි. එතකොට එයාට හොඳ ජොබ් එකකට ඇප්ලයි කරන්න පුළුවන්. මොකද හැම කෝස් එකක්ම අවසානයේදී අවුරුද්දක් මාස 12ක වැඩ කරන්න ඔප්ෂනල් ක්‍රෙඩිට් ඒ කියන අවස්ථාව ලැබුණම එතනදි තමයි මේ ඔපචුනිටි එක ලැබෙන්නේ මේ ග්‍රීන් කාඩ් එක ලබා ගන්න. ඒ වගේම වර්ක් පර්මිට් එකක් අරගෙන ඇමරිකාවේ ඉන්න පුළුවන් වෙන එක. ඒක ලොකු ප්‍රොසෙස් එකක්. ඒක ඉතින් ඔයගලන්ට අත්දැකීම තේරුම් ගන්න පුළුවන්. සමහරක් අයට අවුරුදු 6-7 වැඩ කරලත් ඒ කම්පැනියෙන් එයාට ඇප්ලයි කරන්නේ නැහැ. සමහරක් වෙලාවට ඒගොල්ලෝ කියනවා ඔයා මේක කරන්න ඕනේ, තව මේ කෝස් එක කරන්න ඕනේ, මේ ඩිග්‍රී එක තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට ඇප්ලයි කරන්න පුළුවන් කියලා. ඉතින් එතකොට ඔයාලා දිගින් දිගට ඉගෙන ගන්න වෙනවා. හැබැයි එකම හොඳ දේ, එතකොට ඔයා මැරි කරොත් ඔයාගේ පවුස්ව අරන් එන්න පුළුවන්. වයිෆ් හෝ හස්බන්ඩ්ව ඇමරිකාවට අරන් එන්න පුළුවන්. ඒ වගේම ඔයාට බබාලා මෙහෙදි ලැබුණොත් ඒගොල්ලන්ට සිටිසන්ස් ලැබෙනවා. ඔයාට ග්‍රීන් කාඩ් එක නොලැබුණත් ඔයාගෙන් ලැබෙන දරුවන්ට සිටිසන්සිප් ලැබෙනවා. ඒ ළමයට අවශ්‍ය කරන හැම දෙයක්ම මෙහෙ ලැබෙනවා. ඉතින් හොඳම දේ ඒ චූටි සැලරි එකක් අරගෙන වුණත් ඔයාට හොඳට මෙහෙ ජීවත් වෙන්න පුළුවන්. ඒක ඇත්ත. නමුත් තිත්ත ඇත්ත තමයි ඒක හිතන තරම් ලේසි නෑ. ගොඩක් අය අපිට පෙන්වන්නේ නැහැ. උදාහරණයක් කිව්වොත් දැන් මම කිචන් එකේ වීඩියෝ එකක් කරනකොට මම හොඳට කිචන් එක ඕගනයිස් කරලානේ මම වීඩියෝ එක කරන්නේ. මම එතන හැඳි වෙලා තියෙන ඇත්ත තත්ත්වය ඔයගලන්ට පෙන්වන්නේ නැහනේ. අන්න ඒ වගේ තමයි මේ හැම එකම ඇත්ත තත්ත්වය
තත්ත්වයක් තියෙනවා. ඒක හැංගිලා තමයි තියෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ හිතන්න පුළුවන් ආනේ මගේ යාළුවෙක් ඉන්නවා, එයා හොඳට ඉන්නවා, එයාට කිසි කරදරයක් නැහැ කියලා. ඉතින් ඒගොල්ලෝ සමහරක් වෙලාවට හිතනවා ඒගොල්ලන්ට ගයක් ගන්න බෑ. මොකද ඒගොල්ලෝ රෙන්ට් එකට ඉන්න ඕනේ. මොකද ග්‍රීන් කාඩ් එකක් අරන් අවුරුද්දක් දෙකක්වත් ඉන්න ඕනේ ඇමරිකාවේ ගයක් වගේ ගන්න. ඉතින් එවැනි දේවල් ඒගොල්ලන්ට කරන්න බෑ. නමුත් වාහනයක් ගන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි තිත් ඇත්ත. හිතන්න එපා ඔයා ආපු ගමන් ටක් ගාලා මං කොලෙජ් එකට ඇවිල්ලා මෙහෙට පැනලා ග්‍රීන් කාඩ් ගන්න පුළුවන් කියලා. ගොඩක් අය හිතන් එනවා ස්ටුඩන්ට් වීසා අරන් ඇවිල්ලා මෙහෙට එන්න තමයි ඕනේ. ආවට පස්සේ ඔක්කොම හරි කියලා නෑ. ඒක වෙන්නේ නැහැ. මේක ඇමරිකාව, ඕස්ට්‍රේලියාවත් අනිත් රටක් නෙමෙයි. මෙහෙ ඇවිල්ලා ඔයාට හොරෙන් ජීවත් වෙන්න පුළුවන් වුණොත් ඔයාගේ ජීවිතය ඇත්තටම කාලකන්ණී වෙනවා. මොකද ඔයාට කිසිම දෙයක් කරන්න බෑ. කිසිම තැනකට යන්න බෑ. ඔයා හොරෙන් ජීවත් වෙන්න. ඉතින් එහෙම හිතාගෙන මෙහෙ ඇවිල්ලා පැනලා ජොබ් එකක් කරන්න ඕනේ පුළුවන් වෙයි කියලා හිතනවා නම් ඒක ඇත්තටම සුදුසු නෑ. ඔයාට ජොබ් කරන්න පුළුවන් හොරෙන්. හැබැයි ඔයා අහුණ වෙලාවකට ඔයාව ලංකාවට යවනවා. ආයි කවදාවත් මේ රටට එන්න වෙන්නේ නැහැ. ඉතින් මේ තිත්ත ඇත්ත මං ඔයගලන්ට එළිදරව් කරන්න ඕනේ. මිනිස්සු පෙන්නනවා දේවල් බොරු කියනවා. අයියෝ අපිට මේක තියෙනවා අපි මේ තාම ඉතින් කරන්නේ නැහැ. ඒ බොරු. ඉතින් ග්‍රීන් කාඩ් එකක් තියෙන කෙනෙක් මෙහෙ ඇත්තටම කියනවා නම් ඉන්දියාවෙන් එනවා ඇමරිකාවට වර්ක් පර්මිට් වලට ඒගොල්ලන්ට වර්ක් විතරයි කරන්න පුළුවන්. ඒගොල්ලන්ට ග්‍රීන් කාඩ් හම්බ වෙන්නේ නැහැ. නමුත් ඒගොල්ලන්ට ගයක් දොරක් ගන්න පුළුවන්. ඒ දේවල් කරන් ඉන්න පුළුවන්. හැබැයි කවදාවත් ඒගොල්ලන්ට ග්‍රීන් කාඩ් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ගොඩාක් මිනිස්සු එනවා මෙහෙ වර්ක් වලට වර්ක් කරන්න. මොකද IT වලට ලොකු ඉල්ලුමක් තියෙනවා. ඉතින් ඔයා IT කරන කෙනෙක් නා software development කෙනෙක් වෙන්න පුළුවන්. cyber security analyst කෙනෙක් වෙන්න පුළුවන්. IT වල ගොඩාක් තියෙනවා. ඉතින් hardware software ඒ වගේ ගොඩක් තියෙනවා. ඒගොල්ලන්ට ලොකු ඉල්ලුමක් තියෙනවා. banks වල හැම කම්පැනි එකම IT කෙනෙක් IT පැත්තට jobs තියෙනවා. ඉතින් IT කරන කෙනෙකුට ලොකු අවස්ථා තියෙනවා ඇමරිකාවේ. ඉතින් නමුත් ඔයා කම්ප්ලීට් කරන්න ඕනේ වගේ ඩිග්‍රී එක. අවුරුදු 4 කම්ප්ලීට් කරොත් විතරයි ඔයාට මේ ජය ගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න කියන තරම් සුන්දර නෑ හැමදේම. ඉතින් අන්තිම වෙනකන් ඉන්න. දැන් මම ඔයගලන්ට කියන්නවා කොහොමද මොකද්ද මේ CPT කියන්නේ OPT. දැන් මම ඔයගලන්ට කතා කරන්න යන්නේ මොකද්ද මේ CPT කියන්නේ OPT කියන්නේ කියලා. ඉතින් CPT කියන්නේ curricular practical training කියන එක. OPT කියන්නේ optional practical training කියලා. ඉතින් මේ CPT කියන එක day 1 එකේදීත් ගන්න පුළුවන්. මෙහි ඇවිල්ලා අවුරුදු ගණක් හිටියට පස්සෙත් ගන්න පුළුවන්. මේ සාමාන්‍ය ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක් ඇමරිකාවට ආවම ඒගොල්ලන්ට දෙනවා පැය 20ක් කොලෙජ් එකේ හරි යුනිවර්සිටි එකේ හරි වැඩ කරන්න. ඉතින් ඒකට හරිම අඩු ගාණක් තමයි ගෙවන්නේ. ඉතින් ඒක කරලා ඩොලර් 600ක් 700ක් වගේ මාසෙකට ඔයාලට හොයාගන්න පුළුවන්. කැෆෙටේරියා එකේ වෙන්න පුළුවන්, ලයිබ්‍රරි එකේ වෙන්න පුළුවන්, ක්ලීනින් වෙන්න පුළුවන්, මොකක් හරි. ඒ හම්බ වෙන ජොබ් එක ඉතින් කරොත් ඔයාට පොකට් මනි හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාගේ ගෙදරින් කවුරු හරි මේ ස්කූල් ෆීස් ගෙව්වත්, කොලෙජ් ෆීස් ගෙව්වත් ඔයාට මෙහි ඉන්නකොට අවශ්‍ය කරන මුදල හොයාගන්න පොකට් මනි හොයාගන්න ඒ ජොබ් එකෙන් ලොකු උදව්වක් වෙනවා. සමහරක් අය ෆැමිලි එකම ඇවිල්ලා මේ මුදලෙන් ජීවත් වෙනවා. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් එතනදී කොලෙජ් එකේ 2 years කොලෙජ් එකේදී හරිම අමාරුයි මේ CPT work හොයාගන්න. CPT වලට work හොයාගන්න. හැබැයි යුනිවර්සිටි එකට ගියොත්, ඒ කියන්නේ 4 year කොලෙජ් එකකට, ඒ කියන්නේ යුනිවර්සිටි එකට ගියොත් අනිවාර්යයෙන්ම මේ වාට පැය 20 CPT කියන එක work කරන්න පුළුවන්. ඒ කියන්නේ curricular practical training කියන එකට අවස්ථාව ලැබෙනවා. හැබැයි 2 year degree එකේදී අවස්ථාව චුට්ටක් අඩුයි. ඉතින් අවස්ථාව ලැබෙන්නත් පුළුවන්, නොලැබෙන්නත් පුළුවන්. ඉතින් ඒක මම පැහැදිලි කරන්න ඕනේ. මොකද මම ඔයගොල්ලෝ එන්කරේජ් කරා කොලෙජ් එකට එනකොට ඒකේ මුදල අඩුයි. නමුත් හැම එකෙම pros and cons තියෙනවා. ඉතින් වාසි අවාසි හැම එකෙම තියෙනවා. දැන් එතකොට දැන් හොඳටම තේරුම් ගන්න ඔයා මෙහෙට යුනිවර්සිටි එකට ආවොත් ඔයාට පැය 20ක් වැඩ කරන්න අවස්ථාව ලැබෙනවා යුනිවර්සිටි එකේ. මේක legally. මේක ඉල්ලීගල් නෙමේ, ලීගලි ඔයාට වර්ක් කරගන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් ඒ වර්ක් කරයි කියලා ඔයාට මේ ඉන්න පුළුවන් ග්‍රීන් කාඩ් එක ලැබෙනවා. ඕ මම දැන් වර්ක් කරනවා කියලා හිතන්න එපා. ඒ වර්ක් කරන එක යටත් අයත් වෙන්නේ F1 ස්ටුඩන්ට් කෙනෙක්ගේ වීසා එක යටතේ.
ඉතින් ඒ හින්දා ඒක ලොකු දෙයක් කියලා හිතලා මං වර්ක් කරනවා කියලා එහෙම හිතන්න එපා. ඒක කොයි වෙලාවෙ නවත්තයිද කියන එක අපි දන්නේ නැහැ. ඉතින් හැම ඒ වර්ක් කරනකොටම මෙහි රෙගියුලරි මෙහි නීති වලට ඔයා අවනත වෙන්න ඕනේ. එහෙම නැති වුණොත් ඔයාගේ වීසා එක සම්පූර්ණයෙන්ම කැන්සල් වෙන්න පුළුවන්. එතකොට මොකද්ද මේ OPT කියන්නේ? ඔප්ෂනල් ප්‍රැක්ටිකල් ට්‍රේනින් කියන එක හැම ස්ටුඩන්ට් කෙනෙක්ම මොළ ලෝකෙන් ආවත් ඇමරිකාවේ අවුරුදු 2කට පස්සේ හරි අවුරුදු 4කට පස්සේ හරි මේකට ඔයා ක්වොලිෆයි වෙනවා. ඉතින් අවුරුදු 2 කියන්නේ ඔයා ඇසෝසියේට් ඩිග්‍රී එක කරොත් එතකොටත් ඔයාට මේ ඔප්ෂනල් ක්‍රෙඩිට් මාස 12 වැඩ කරලා ඔයාට ආයි ඔයාගේ රටට යන්න පුළුවන්. එක්ක ඔයාට මෙහි අවස්ථාව ලැබුණොත් මෙහි ඉන්න පුළුවන්. අවුරුදු 4 කම්ප්ලීට් කරොත් ඔයාට ඒත් ලැබෙනවා මාස 12ක්. එතනදී නම් ඔයාට ගොඩක් අවස්ථාව තියෙනවා. මොකද ඔයා සනිකර බැචලර් ඩිග්‍රී එකක් අරගෙන ඔයාට වර්ක් පර්මිට් එකක් අරගෙන ග්‍රීන් කාඩ් එකට අවස්ථාව ගොඩක් තියෙනවා. ඉතින් ඔයාට ඒ ඔප්ෂනල් CPT කරන්න ලැබෙන කම්පැනියෙන් ඔයාට ඒගොල්ලෝ කැමති නම් ඔයාට ඒගොල්ලෝ වීසා එකට ඇප්ලයි කරන්න පුළුවන් තව අවුරුදු 2-3කට පස්සේ. ඉතින් ඒ මාස 12න් පස්සේ කම්පැනි එක ඔයාට කැමති නම් ඒගොල්ලෝ ඔයාට වර්ක් පර්මිට් එකකට ඇප්ලයි කරනවා තව අවුරුද්දකට හරි 2කට හරි. ඒ අතරතුර ඔයාට පුළුවන් ඒගොල්ලෝ ඔයාගේ ග්‍රීන් කාඩ් එකට ඇප්ලයි කරන්න පුළුවන්. හැබැයි ඒගොල්ලෝ මේ අවුරුද්දක් වැඩ කරපු ගමන්ම ඔයාට කැමති වෙලා ඇප්ලයි කරනවා හරිම අඩුයි. අවුරුදු 2-3ක් ඒගොල්ලොත් එක්ක ඉඳලා ඊට පස්සේ අවුරුදු 6-7ක් ඒ කම්පැනියේ ඉන්න වෙනවා. ඉතින් ඔයාට ඒගොල්ලෝ ඇප්ලයි කරොත් ඉතින් ඒ අවස්ථාව තියෙනවා. හැබැයි මතක තියාගන්න ඔයා IT ඩිග්‍රී එකක් හරි ඉන්ජිනියරින් ඩිග්‍රී එකක් නම් කරන්නේ STEM කියලා ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඒ ප්‍රෝග්‍රෑම් එක යටතේ මේ CPT කියන එක normally හම්බ වෙන්නේ මාස 12යි නම් ඔයාට මාස 36ක් ලැබෙනවා. මේ මාස 36ම ඔයාට මේ ස්ටුඩන්ට් වීසා එක යටතේ වර්ක් කරන්න පුළුවන්. එතකොට වර්ක් කරනකොට ඔයාට මෙහි ඒ ජොබ් එකට අදාළ සැලරි එක හම්බ වෙනවා. ඉතින් ලොකු හොඳ සැලරි එකක්. ඉතින් IT කෙනෙක්ට හොඳ 6 figures වගේ හම්බ වෙන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාට හොඳට දියුණු වෙන්න පුළුවන්. හොඳට වාහනයක් අරන් හොඳට ඉන්න පුළුවන්. ඉතින් ඒ කියලත් ඔයාට වීසා ලැබෙයිම කියලා හිතන්න බෑ. ඉතින් ඔයා හොඳට කල්පනාකාරීව ජීවත් වෙන්න ඕනේ. හොඳට එතන වැඩ කරන්න ඕනේ. හොඳට වැඩ කරොත් අවංකව ඔයාගේ තියෙන දක්ෂතාවයෙන් ඒගොල්ලන්ට පෙන්නුවොත් ඒගොල්ලෝ ටක් ගාලා ඔයාට ග්‍රීන් කාඩ් එකට ඇප්ලයි කරලා ඔයාට ඒ ග්‍රීන් කාඩ් හිමිකරුවෙක් වෙන්න පුළුවන් ඒ කම්පැනි එක යටතේ. ඉතින් මේක ලේසි නෑ. ලොකු ප්‍රොසෙස් එකක්. ඉතින් එහෙම වෙලා අවුරුදු 4කින් 5කින් ඔයාට ග්‍රීන් කාඩ් හෝල්ඩර් කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට ඔයාට ගෙයක් අරගන්න පුළුවන්. ඔයා මෙහි ස්ථීර පදිංචි කරුවෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ ග්‍රීන් කාඩ් එක හම්බෙලා අවුරුදු 5කට පස්සේ ඔයාට සිටිසන් වලට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාට තියෙන හෝප් එකක් මට ඇමරිකාවේ ඉන්න පුළුවන් කියන එක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට පෙන්නන්න යන්නේ මේක මේ ලේසි දෙයක් නෙමෙයි. මම දන්නවා වෙන රටවල් වල නම් ඕස්ට්‍රේලියාවේ නම් අවුරුදු 5ක් ගියාම අනිවාර්යයෙන්ම ඉන්න හම්බ වෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. නමුත් ඇමරිකාවේ ඉතින් එහෙම නැහැ. ඉතින් ලොකු සටනක් දෙන්න ඕනේ. සමහරක් ඇමරිකාවේ කරනවා මෙහෙ. ඊට පස්සේ ඒගොල්ලන්ට වීසා හම්බ වෙනවා. ඒ වගේ එක දේවල් තියෙනවා. ඉතින් මේ දේවල් හිතාගෙන එන්න එපා. මොකද හැමෝට මේ දේවල් හරියන්නේ නැහැ. මොකද ඇමරිකාවේ දන්නව මිනිස්සු ඇමරිකලා වීසා ගන්න යන හින්දා ඒගොල්ලෝ ඒ ගැන ගොඩාක් අවධානය යොමු කරනවා. මම මෙච්චර වෙලා ඔයගලන්ට කිව්ව දේවල් වලින් හිතෙන්න පුළුවන් මම ඔයගලන්ව අධෛර්යමත් කරන්න හදනවද කියලා නෑ. මම ඔයගලන්ව ධෛර්යමත් කරන්න හදන්නෙත් නෑ, අධෛර්යමත් කරන්න හදන්නෙත් නැහැ. මේකෙන් මම ඔයගලන්ට කියන්නේ ඇත්ත තත්ත්වය. මොකද ඔයගොල්ලෝ ඇවිල්ලා මෙහි කවුරුත් නැති රටක ඇවිල්ලා අතරමං වෙනවට වඩා ඔයගොල්ලෝ දෙයක් දැනගෙන එන එක තමයි හොඳ. ඉතින් අපි උදාහරණයට කිව්වොත් මම ඔයගලන්ට කිව්වා මම තිත්ත ඇත්ත තමයි පෙන්වන්න යන්නේ කියලා. තිත්ත කාලා පැණි රස කන එකද හොඳ, පැණි රස කාලා තිත්ත කන එකද හොඳ? පැණි රස කාලා තිත්ත කෑවට පස්සේ ඔයාගේ දිව සම්පූර්ණයෙන්ම අවුල් වෙනවා. හැබැයි තිත්ත කාලා පැණි රස කෑවොත් ඔයාගේ කටට අමුතු රසක් එනවා. ඉතින් අන්න ඒ වගේ දෙයක් තමයි මම අද මේ කරන්නේ. ඉතින් දැන් ඕගොල්ලෝ දන්නවා මේක ලේසි නෑ. නමුත් කට්ට කාලා හිටියොත් ඕගොල්ලන්ට හොඳ අනාගතයක් තියෙනවා කියලා. ඉතින් ඒවට සූදානම් වෙලා ඔයා ආවොත් ඔයාට මේක ජය ගන්න පුළුවන්. නැත්නම් ඔයා ලස්සන පැණි රස
දෙයක් මවාගෙන තිත්ත කෑවට පස්සේ වාට ඔක්කොම එපා වෙනවනේ. ඉතින් ඒ නිසා මම හිතුවා ඔයගොල්ලන්ට මේ තිත්ත ඇත්ත පෙන්නුවොත් ඕගොල්ලන්ට දේවල් කරුණු අවබෝධ කරගෙන ඕගොල්ලන්ගේ අනාගතේ ප්ලෑන් කරන්න පුළුවන් කියලා. ඉතින් මම අධෛර්යමත් කරන්නේ නැහැ. ධෛර්යමත් කරන්නෙත් නැහැ ඕගොල්ලන්ව. ඕගොල්ලෝ නම් ඕගොල්ලන්ගේ ප්ලෑන් එක නම් ඇමරිකාවේ ඇවිල්ලා ඉගෙනගෙන මෙහෙ පදිංචි වෙන්න අන්න ඔයා ඒකට සුදුසුකම් ලබනවා. ඉතින් මේ ගැන කරුණු හොයලා හොඳට අවබෝධයක් අරගෙන ඔයාට මේ කොලෙජ් එකට ඔයා සුදුසුකම් ලබයිද ඒ වගේ දේවල් හොඳට අවබෝධ කරගෙන මේකට ඇප්ලයි කරන්න. ඒ වගේම මතක තියාගන්න ගොඩාක් අය හිතනවා මම හොඳම යුනිවර්සිටි එකට යන්න ඕනේ කියලා. ඒක ඔයාට වියදම් වැඩි, අවස්ථාව ලැබෙන්න තියෙන chances ලැබෙන්න තියෙන අවස්ථාව ඔයාට අඩු වෙනවා. ඉතින් එහෙම අවශ්‍ය නැහැ. සාමාන්‍ය ස්ටේට් දෙක තුනක් ඔයා තෝරගෙන ඒ දේවල් වල සර්ච් එකක් කරලා මොන යුනිවර්සිටි එකද මට සුදුසු, මොන යුනිවර්සිටි එකද මගේ සබ්ජෙක්ට් වලට මම කරන්න යන මේජර් එකට හොඳ ඉල්ලුමක් තියෙන්නේ. අන්න ඒ වගේ දේවල් කරුණු අවබෝධ කරගෙන ඔයා මේකට ඇප්ලයි කරන්න. ඉතින් මගේ පළවෙනි වීඩියෝ එකේ බලන්න ඒකේ තියෙනවා ඔයා ඇප්ලයි කරන්න ඉස්සෙල්ලා මොනවාද ඔයාට තිබිය යුතු දේවල්. ඉතින් ඒ කරුණුත් අවබෝධ කරගෙන ඔයාට පුළුවන් මේ ස්ටුඩන්ට් වීසා එකට ඇප්ලයි කරන්න. ඉතින් මාස්ටර් වලට ඇප්ලයි කරන්න පුළුවන්, බැචලර් වලට පුළුවන්, ඒ වගේම ඩොක්ටරේට් ඩිග්‍රී එකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ කරුණු තුනක් කොලෙජස් තුනකට, ඒ කියන්නේ ලෙවල් තුනකට ඔයාට ඇප්ලයි කරලා ස්ටුඩන්ට් වීසා ලබා ගන්න පුළුවන්. මතක තියාගන්න ඔයාට මේ හැමදේම තිබ්බත්, ඔයාට මුදල් තිබ්බත් ඒ කිසිම දෙයක් වැඩක් වෙන්නේ නැහැ. ඔයා මේ ඉන්ටර්විව් එකෙන් පාස් වෙන්නත් ඕනේ. ඉතින් මේ ඉන්ටර්විව් එකෙන් පාස් වෙන එක තමයි ලොකුම දේ. ඒ ජයග්‍රහණය ලැබුවට පස්සේ ඉතින් ඉතිරි ටික එච්චර අමාරු වෙන්නේ නැහැ. ඉතින් මොන දේවල් තිබ්බත් ඔයාට හොඳ ක්වොලිෆිකේෂන් තිබුණාත්, ඔයාගේ ඉංග්‍රීසි ක්වොලිෆිකේෂන් ඒ ඔක්කොම පාස් වුණාත් ඉන්ටර්විව් එකට ගිහිල්ලා එතනදී ඔයා රිජෙක්ට් වෙන්න පුළුවන්. ඉතින් මේ ඉන්ටර්විව් එකේදී ඒගොල්ලෝ බලන ඔයා ජෙනියුන්ලි ඔයා මේ ස්ටඩි කරන්නද එන්නේ කියලා. ඉතින් මේ ගැන ඔයා හොඳට ස්ටඩි කරලා ඔයා මේකට සූදානම් වෙලා ඔයාට පුළුවන් ඇප්ලයි කරන්න. ඔයාට පුළුවන් ෆෝල් සෙමෙස්ටර් එකට ඇප්ලයි කරන්න, සමර් වලට ඇප්ලයි කරන්න. ඉතින් දැම්මම රෙඩි වෙන්න ඔයාට ෆෝල් වලට ඇප්ලයි කරන්න ඕන නම් ඔයාට අවශ්‍ය කරන සුසුකම් ලෑස්ති කරගෙන මේකට ඇප්ලයි කරන්න. ඉතින් මම දැන් මෙතනින් නවතිනවා. ඉදිරියේදී මම තව වීඩියෝ අරන් එන්න යනවා. ඉතින් ඔයගොල්ලෝ මාත් එක්ක රැඳී ඉන්න, මගේ channel එකට subscribe කරලා මාත් එක්ක මගේ journey එකට එකතු වෙන්න. ඒ වගේම මතක තියාගන්න ගොඩාක් වෙලාවට මට ප්‍රශ්න අහුවම ඒවට උත්තර දෙන්න මට එක ක්ෂණිකෙන්ම බෑ. ඉතින් මම කරුණාවෙන් ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා මේ වීඩියෝ දෙකම හොඳට බලලා ඒකෙන් යම්කිසි කරුණු අරගෙන එතනදී නැති කරුණු තියෙනවා නම් මගෙන් අහන්න. ඉතින් එතන තියෙන කරුණුම මේ වීඩියෝ එකේ තියෙන දේවල්ම මගෙන් ආය අහන්න එපා. ඉතින් අපි හරි කාර්යබහුලයි මෙහෙ. ඉතින් ඒ නිසා ඒකේ නැති මොන හරි අමතර දෙයක් වාට ඉන්ටර්නෙට් එකෙනුත් ලබා ගන්න බැරි දෙයක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මම හරි කැමතියි ඔයගොල්ලන්ට ඒකට රිප්ලයි කරන්න පුළුවන් ඉක්මනින්. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට මම මේ කරුණු ටික ගෙනාවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගෙන් යම් කිසි දෙයක් මේකේ ලබා ගත්තා කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකම් මම දැනට නවතිනවා. බයි බයි.